ආයුබෝවන්. ප්‍රොපර්ටි ප්‍රොමෝෂන් වෙත ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අපි අද ඔයාලට අරගෙන ආවේ කෑගල්ල දිස්ත්‍රික්කයේ යටිඅන්තර ප්‍රදේශයේ විකිණීමට තියෙන ඉතාමත් වටිනා ඉඩමක් පිළිබඳවයි. යටියන්තොට සහ කරුවණැල්ල යන නගරවලට මැදිව මෙම ඉඩම පිහිටා ඇති අතර යටියන්තොට නගරයට කිලෝමීටර් 1ක් සහ කරුවණැල්ල නගරයටත් කිලෝමීටර් 1යි. යටියන්තොට පොලිසියට සහ කරුවණැල්ල රෝහලට මිනිත්තු 10කින් ළඟා වෙන්න පුළුවන්. සියලුම බැංකු කටයුතු සඳහාද මිනිත්තු 10යි. සුපිරි වෙළඳසැල්, ඉන්ධන පිරවුම් හල් ඇතුළු සියලුම නාගරික පහසුකම් අතේ දුරින්. ඉඩමට පිවිසීමට අඩි 12ක කාපට් මාර්ගය. සින්නක්කරොප්පු සහිතයි. ජල විදුලි පහසුකම්. නිස්කලංක වටපිටාව සහ පදිංචි වීම සඳහාද ඉතාමත් සුදුසු වටපිටාවක්. යටියන්තොට ප්‍රාදේශීය සභාවට අයත් අනුමත ප්ලෑන් ඔප්පු සහිත මෙම ඉඩම ඉක්මනින් විකිණීමට තියෙනවා. භූමි ප්‍රමාණය සඳහන් කරනවා නම් පර්ටස් 10යි. ඉක්මනින් විකිණීමට අවශ්‍ය වී ඇති නිසා ඉතාමත් සාධාරණ මුදලකට විකිණීමට හිමිකරු තීරණය කරලා තියෙනවා. පහත දුරකථන අංකය ඔස්සේ සම්බන්ධ වෙලා මිල ගණන් හා වැඩි විස්තර ඔයාලට සාකච්ඡා කරගන්න පුළුවන්. ඒ වගේම මතක් කරනවා මේ වගේ වටිනා ඉඩම් සහ නිවාස තොරතුරු දිනපතා නැරඹීමට අපගේ ප්‍රොපර්ටි ප්‍රොමෝෂන් YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා තියන්න කියලත්. එහෙනම් ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.